අපිට ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගනිද්දී sentences ಜಾති දෙවර්ගයක් හම්බ වෙනවා. There are two types of sentences in English. One type is පළවෙනි type එක ඇවිල්ලා action sentences. පළවෙනි type එක ඇවිල්ලා මොකද්ද? action sentences. දෙවෙනි type එක ඇවිල්ලා ඒකට අපි කියනවා non action sentences කියලා. මොකද්ද? non action sentences. මම මේක තවත් පැහැදිලි කරන්නම්කෝ. හරි. බලන්නකෝ මෙතන වාක්‍ය දෙකක් තියෙනවා. There are two sentences. බලන්න පළවෙනි වාක්‍ය I go to school. පළවෙනි වාක්‍ය මොකද්ද තියෙන්නේ? I go to school. ඒ කියන්නේ මම පාසල් යනවා. මම පාසල් යනවා. දෙවෙනි වාක්‍ය බලන්නකෝ. I am a teacher. I am a teacher. නේද? ඒ කියන්නේ මොකද්ද? මම ගුරුවරයෙක්. මම ගුරුවරයෙක් කියන එක තමයි දෙවෙනි එකේ තියෙන්නේ. Can you see any difference? Can you spot the difference between these two? ඔයාට මේ දෙකේ වෙනස පේනවද? වෙනස අඳුන ගන්න පුළුවන්ද? පළවෙනි වාක්‍ය දිහා හොඳට බලන්නකෝ. I go to school. ඒකේ මොකක් හරි ක්‍රියාවක් තියෙනවා. මොකද්ද ක්‍රියාව? මොකද්ද ක්‍රියාව? What's the action? Go කියන එක තමයි action එක නේ. යනවා. action එක. එතන ක්‍රියාවක් තියෙනවා නේද? action එකක් තියෙනවා එතන. මේවට කියනවා අපි verbs කියලා. action verbs කියලා කියනවා. හරිද? එතකොට මේ sentence එක වැටෙන්නේ action sentences ගණයට. ක්‍රියාවක් තියෙන sentence නේද? දෙවෙනි වාක්‍ය බලන්නකෝ. I am a teacher. මම ගුරුවරයෙක්. I am a teacher. නේද? ඒකේ කිසිම action එකක් තියනවද? ඔයගොල්ලන්ට action එකක් පේන්න තියනවද මේකේ? ක්‍රියාවක් පේන්න තියනවද? නෑනේ. ක්‍රියාවක් පේන්නේ නෑ. මෙන්න මේ වගේ ක්‍රියාවක් නැති වාක්‍ය වලට අපි කියනවා non action sentences කියලා. මොනවද? non action sentences. මෙන්න මේ වගේ වාක්‍ය හදන්න තමයි අපි පාවිච්චි කරන්නේ be verbs කියන જાතිය. මොනවද? be verbs. ඉතින් මේ be verbs කියන දේ present tense වලදී, past tense වලදී, future tense වලදී වෙනස් වෙනවා. present tense වලදී එනවා am is are කියලා be verb જાතිය. be verb set එකක් තියෙනවා. හරිද? අපි දැන් යමුකෝ පාඩමට be verbs. හරි. be verbs ගැන අපි කතා කරමුකෝ. මම අද කතා කරන්නේ present tense be verbs ගැන. present tense වලදී පාවිච්චි කරන be verbs තුනක් ගැන. am is are. am is are. මේ be verbs අපි පාවිච්චි කරනවා. be verbs generally අපි පාවිච්චි කරනවා මොකක් හරි object එකක தත්ත්වය පැහැදිලි කරන්න. උදාහරණයක් විදිහට දැන් එයා මෙහෙම කෙනෙක්. අර ගොල්ලෝ මෙහෙමයි. අර ඒ වගේ අදහස් ප්‍රකාශ කරන්නත් අපි පාවිච්චි කරනවා. ඒ විතරක් නෙවෙයි අපි අර ඉන්නවා කියන අදහස ප්‍රකාශ කරන්නත් අපි be verbs පාවිච්චි කරනවා. ඒ වගේම තියනවා කියන අදහස පාවිච්චි කරන්නත් අපි be verbs පාවිච්චි කරනවා. දැන් මේ be verbs ඔයගලන්ට ඕන විදිහට පාවිච්චි කරන්න බෑ. You can't use these be verbs however you want. There are some rules. නීති රීති කිහිපයක් තියෙනවා. මේ grammar නේ නේද? බලන්නකෝ. I am. I කියන්නේ මම. If you are talking about yourself, you have to use I. මම. I. ඔයා ගැන කතා කරනවා I am කියන be verb එක තමයි හැමතිස්සෙම present tense වලදී එන්නේ. I am. ඊළඟට he, she, it. He, she, it. He is, she is, it is. Is කියන be verb එක තමයි use කරන්න ඕන මේ වෙලාවේදී. මේ he කියන්නේ ඔහු. If you are talking about a male person, පිරිමි කෙනෙක් ගැන නම් කතා කරන්නේ you have to use he. He is. She is. She කියන්නේ කවුද? ඇය. ගැහණු කෙනෙක් ගැන කතා කරනවා නම් she කියන pronoun එක තමයි subject pronoun එක තමයි use කරන්නේ. She is. It is. Object එකක් ගැන. If you are talking about an object or an animal, සතෙක් ගැන නම් කතා කරන්නේ මොකක් හරි වස්තුවක් ගැන නම් කතා කරන්නේ it කියන subject pronoun එක තමයි use කරන්නේ. it කියන්නේ මොකද්ද? ඒක. it is කියන be verb එක තමයි use කරන්නේ. ඒ වගේම දැන් මේ තුනේ ඔයගලන්ට බැලුවහම මොකද්ද ඔයගලන්ට තේරෙන්නේ? මේ තුනම singular ද plural ද? he කියන්නේ he, she, it. මේ singular ද plural ද? එක්කෙනෙක් ගැනද කතා කරන්නේ ගොඩක් ගැනද කතා කරන්නේ? එක්කෙනෙක් ගැන නේ. එතකොට මේවා singular. ඒක වචනයි. ඒ හින්දා අපි පාවිච්චි කරන්නේ අනිවාර්යෙන් is කියන be verb එක. He is.
she is, it is, නිමල් is, Peter is. අන්න ඒ වගේ අපි is කියන be verb එක තමයි පාවිච්චි කරන්නේ. තේරුණා නේද? දැන් ඒ විතරක් නෙමෙයි දැන් හොඳට මතක තියාගන්න දැන් I කියන්නේ මම සිංගියුලර් වුණා කිය. දැන් I කියන එක සිංගියුලර් වුණා කියලා ඔයගොල්ලෝ I is කියලා කවදාවත් කියන්න යන්න එපා. I am හොඳේ present tense වලදී පාවිච්චි කරන්නේ I am. හරිද? I am, he is, she is, it is. හරි ඊළඟට බලන්නකෝ we කියන්නේ කවුද? අපි. we are, you කියන්නේ කවුද? ඔයා. තේරෙනවද? ඔයා කියන අදහසක් තියෙනවා, ඔයාලා කියන අදහසක් තියෙනවා you වල. you are, they ඒගොල්ලෝ. එහෙම නැත්නම් ඔවුන්. they are. තේරෙනවනේ? we are, you are, they are. කියන be verb එක තමයි පාවිච්චි වෙන්නේ. හරිද? okay. අන්න ඒ විදිහට තමයි අපි be verbs පාවිච්චි කරන්නේ. අපි බලමුකෝ මේ be verbs කොහොමද පාවිච්චි කරන්න කියලා. බලන්නකෝ පළවෙනි වාක්‍යය. ඇය ගුරුවරියක්. ඇය ගුරුවරියක්. කොහොමද මේක අපි හදන්නේ? ඇය she ගුරුවරියා she එකත් එක්ක අපි පාවිච්චි කරන්නේ. අමතිස්සෙම subject එකට පස්සේ තමයි ඊළඟට be verb එක දාන්න ඕනේ. she ඊළඟට she එකත් එක්ක එන be verb එක මොකද්ද? is. she is a teacher. She is a teacher. අර ගුරුවරියක් කියන තමයි a teacher කියලා දැම්මේ. She is a teacher. ඇයි අපි a දාන්නේ? ගුරුවරියක් එක්කෙනෙක් කියන අදහස එකක් කියන අදහස පෙන්වන්න තමයි a කියන ආටිකල් එක දැම්මේ. She is a teacher. ගුරුවරියක්. a teacher ගුරුවරියක්. පෑනක් a pen. පොතක් a book. තේරුණාද? ඒ වගේ. ඔයගලන්ට ඒත් පැහැදිලි මදි නම් ඔයගොල්ලෝ දැනට නිකන් හිතා ගන්නකො අර කියලා කියන්නේ අර අල් කයන්නට කියලා ගුරුවරියක් කියන එකේ. තේරුණාද? එහෙම හිතා ගන්නකො දැනට. හරිද? ඒක එහෙම නෙවෙයි මම පස්සේ පැහැදිලි කරන්නම්. හරි. ඊළඟට දෙවෙනි වාක්‍ය බලමුකෝ. ඇය ලස්සන ගුරුවරියක්. ඔන්න මම පොඩි දෙයක් ඇඩ් කරලා තියෙනවා. ඇය ලස්සන ගුරුවරියක්. කලින් එකේ තිබුණේ ඇය ගුරුවරියක් කියන එක නේ she is a teacher. දෙවෙනි එකේ තියෙනවා ඇය ලස්සන ගුරුවරියක්. කොහොමද අපි මේක කියන්නේ? ඇය she is ලස්සන ගුරුවරියක්. a ගුරුවරියක් නේ. a ලස්සන beautiful teacher. She is a beautiful teacher. අන්න බලන්න. She is a beautiful teacher. තුන්වෙනි වාක්‍ය බලන්නකෝ. ඇය ලස්සනයි. කොහොමද මේක කියන්නේ? ඇය ලස්සනයි. කොහොමද මේක කියන්නේ? She is a beautiful කියන්නේ she is beautiful. She is beautiful. මේ beautiful කියන්නේ මොකද්ද? මේ වචනේ තේරුම මොකද්ද? මේ beautiful කියලා කියන්නේ adjective එකක්. මොකක් හරි noun එකක් විස්තර කරන වචනයකට කියනවා අපි adjective එකක් කියලා. තේරුණාද? මොකක් හරි ඒකට අපි සිංහලෙන් කියන්නේ නාම විශේෂණ කියලා සිංහල පාඨලෝ ගන්න එපා. මොකක් හරි noun එකක් විස්තර කරන මොකක් හරි දෙයක් විස්තර කරන පදයකට අපි කියනවා adjective එකක් කියලා. තේරුණාද? ඒක පාටක් වෙන්න පුළුවන්. It might be a color, it might be a quality of something. ඒ කියන්නේ මොකක් හරි quality එකක්, ගුණාංගයක් වෙන්න පුළුවන්. දැන් ලස්සන කියන්නේ ගුණාංගයක් නේද? පාටක් වෙන්නත් පුළුවන්. හරිද? ඒවට අපි කියනවා මේ adjectives කියලා. හරිද? ඉතින් මේ adjective එකක් noun එකක් එක්ක තමයි පාවිච්චි වෙන්නේ. තනිවම පාවිච්චි වෙනවා නම් adjective එකක් තනිවම පාවිච්චි වෙනවා. හරියට මේ third sentence එකේ වගේ. දැන් she is beautiful කියලා තියෙන්නේ නේද? තනියම adjective එකක් පාවිච්චි කරනවා නම් කියන ආටිකල් එක දාන්න යන්නේ නැහැ. හොඳද? ඒක හොඳට මතක තියාගන්න. ඒක grammar rule එකක්. හරි? okay. ඒගොල්ලෝ හොඳ මිනිස්සු. ඒගොල්ලෝ හොඳ මිනිස්සු. කොහොමද මේක කියන්නේ? ඒගොල්ලෝ they ඒගොල්ලෝ. We are talking about some people. they කියන මේ subject එක තමයි use කරන්නේ. ඒගොල්ලෝ කියන එකට they ගත් එක මොකද්ද පාවිච්චි කරන be verb එක? ගොඩක් ගැන කතා කරන්නේ. they are හොඳ මිනිස්සු. මිනිස්සු people හොඳ මිනිස්සු good people. They are good people. තේරුණා නේද? They are good people. ඒ වගේ තමයි. හරිද? අපි හොඳ යාළුවෝ. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? අපි හොඳ යාළුවෝ. අපි be කියන subject එකට මොකක්ද එන be verb එක? are. we are නේ? මතකයිනේ? we are හොඳ යාළුවෝ. good friends. We are good friends. තේරුණා නේද? අන්න ඒ වගේ තමයි අපි be verbs කියන ඒවා පාවිච්චි කරන්නේ.
හරිද? Okay, let's talk about contracted forms. අපි මේ be verbs කොහොමද කෙටි කරලා කියන්නේ කියන එක ගැන කතා කරමු. I am කියන එක I'm කියලා pronounce කරන්නේ අපි. I'm කියලා ලියන්න පුළුවන්. I apostrophe am. I'm hungry. මට බඩගිනි. ඒ වගේ. I'm a teacher. මම ටීචර් කෙනෙක්. ඒ වගේ. ඊළඟට he is කියන එක he is. He apostrophe s. He is. He is a teacher. Like that. He is hungry. ඒ වගේ. She is කියන එක she is. She is a teacher. ඒ වගේ තමයි pronounce කරන්නේ. It is කියන එක it's. ඒක ලස්සනයි. It's beautiful. අන්න ඒ වගේ. ඊළඟට we are කියන එක pronounce කරන්නේ we ආම තමයි contracted form එක. හැබැයි we apostrophe re. ඒ විදිහට තමයි එන්නේ. You are කියන එක pronounce කරන්නේ ඒ විදිහටමයි. You apostrophe re. They are කියන එක pronounce කරන්නේ ඒ විදිහටමයි. They apostrophe re. They are. අර කෙටි වුණාට ශබ්ද කරන්නේ උච්චාරණය කරන්නේ එකම විදිහට. We are good friends. They are good friends. You are a good friend. එනවාද? ඔයා හොඳ යාළුවෙක්. try කරන්න contracted form එක use කරලා කතා කරන්න. එතකොට ඔයාට වේගෙන් කතා කරන්න පුළුවන්. හරි ලස්සනයි. I am hungry කියලා කියන්නේ නැහැ නේ අපි සාමාන්‍යයෙන් කතා කරද්දී. ඒ කියන්නේ I'm hungry. එනවාද? I'm a teacher. I'm Shan. අන්න ඒ වගේ තමයි අපි contracted form එක use කරන්නේ. මේ beverbs පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඔයාගේ feelings express කරන්න. ඒ කියන්නේ ඔයාට පුළුවන් ඔයාගේ හැඟීම් දැනීම් ප්‍රකාශ කරන්න. දැන් උදාහරණයක් විදිහට මට දුකයි කොහොමද කියන්නේ? I'm sad. මෙතනින් මම අර contraction form එක use කරේ. I'm sad. මට බඩගිනි කොහොමද මේ කියන්නේ? I'm hungry. මට තිබහයි. I'm thirsty. මට බයයි. I'm scared. අන්න ඒ වගේ දේ අපිට feelings express කරන්නත් පුළුවන් මේ beverbs පාවිච්චි කරලා. හරි. අපි බලමු දැන් මේ ඉන්නවා ඉන්නේ කියන අදහස් කොහොමද ප්‍රකාශ කරන්නේ beverbs පාවිච්චි කරලා. දැන් මෙන්න මෙහෙමයි. අපි මේ ඉන්නවා ඉන්නේ කියන අදහස් ප්‍රකාශ කරද්දී beverbs පාවිච්චි කරලා අපි අමතර දෙයක් එකතු කරනවා. ඒවට කියනවා අපි prepositions කියලා. උදාහරණයක් විදියට in කියන්නේ ඇතුලේ. on උඩ. under යට. ඒ වගේම පිටිපස්සෙන් නම් ඉන්නේ behind. ඉස්සරහින් නම් in front of. කාත් එක්ක හරි සමග නම් ඉන්නේ with. අන්න ඒ වගේ අදහස් අපි මේ වගේ prepositions පාවිච්චි කරනවා. දැන් උදාහරණයක් විදියට let's take an example. අපි පොඩි උදාහරණයක් ගමු. ඔයාගේ යාළුවා ඔයාට call කරනවා. Your friend is calling you. හරිද? call කරලා අහනවා where are you? ඔයා කොහෙද ඉන්නේ? where are you? දැන් ඔයා ඉන්නේ ගෙදර. හරිද? ඔයාට කියන්න ඕන ඔයාගේ යාළුවට මම ඉන්නේ ගෙදර. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? මම ඉන්නේ ගෙදර. මම I වලට එන be verb එක මොකද්ද? am. I am at home. ගෙදර ඉන්නවා කියන්න තමයි අර at home කියන එක දැම්මේ. I am at home. නැත්නම් I'm at home නේ? එහෙම තමයි අපි කියන්නේ. හරිද? ඒ වගේ තව එකක් බලමුකෝ. බල්ලා ඉන්නේ මේස යට. කොහොමද ඒක අපි කියන්නේ? The dog is යට කියන්න මොකද්ද පාවිච්චි කරන්නේ? Under the table. The dog is under the table. හරි. ඊළඟට බලමුකෝ අපි මේ be verbs පාවිච්චි කරලා තියෙනවා. එහෙම නැත්නම් තියෙන්නේ කියන අදහස් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා මට කියන්න ඕන මෙහෙම. ඔයාගේ වාහනය අතන තියෙනවා. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාගේ වාහනය your vehicle. You are නෙවෙයි හොඳේ your vehicle. සමහර අය pronounce කරනවා මේක vehicle කියලා. That is wrong. That is wrong. Vehicle. Your vehicle is there. Your vehicle is over there. එහෙම කියන්නත් පුළුවන්. නේද? ඔයාගේ වාහනය මෙතන තියෙන්නේ. මෙතන කියන්න මොකද්ද පාවිච්චි කරන්නේ? Here.
Your vehicle is here. නේ ඔයාගේ වාහනය මෙතන තියෙන්නේ. ඒ වගේ ඔයාගේ purse එක, ඔයාගේ wallet එක මේසේ උඩ තියෙන්නේ. කොහොමද මේක කියන්නේ ඉංග්‍රීසි වලින්? Your wallet is මේසේ උඩ තියෙන්නේ. On the table. එතෙන්දී අර is කියන එකෙන් මොකක්ද? තියනවා කියන අදහස තමයි කිව්වේ. තේරුණා නේද? ඔයාගේ පොත් බෑග් එකේ තියෙන්නේ. ඔයාගේ පොත්. Your books කියනකොට singularද pluralද? Plural නේ ගොඩක්. එහෙනම් is the other. ඇම්මෙන්නේ නැහැ. Is the other. Your books are. බෑග් එකේ තියෙන්නේ. In the bag. Your books are in the bag. අන්න ඒ වගේ තමයි අපි තියනවා කියන අදහස් ප්‍රකාශ කරන්නේ. හරි නේද? අපි beverbs series එකක්ම ගේනවා ඉස්සරහට. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් අනිවාර්යයෙන්ම press කරන්න. And if you enjoyed this video, please hit the like button as well. We are Sri Lanka's latest elocution hub.